පොලිස් දෙපාර්තමේන්තුව බල්ලට කියනේ බල්ල පොලිසියට ඇවිල්ලා. ඒ නිසා පොලිස් දෙපාර්තමේන්තුවම අද වෙනකොට බලු වෙලා තියෙනවා. ඒකයි මේ ප්‍රශ්න වෙලා තියෙන්නේ. ඒකයි මේ ප්‍රශ්න වෙලා තියෙන්නේ. හරි. ඒකයි මේ ප්‍රශ්න වෙලා තියෙන්නේ. ඒ නිසා ඉතාමත් පැහැදිලිව මේ කාරණය තුල තියෙනවා. හරි. ඉතාමත් පැහැදිලිව. ඊට අමතරව නම් අර ලැම්බෙනා කියන බුද්ධිතරතුර පිළිබඳ ප්‍රශ්නගත වන අතරම මෙම වත් කිරීම අනීතික හා පූර්ව සූදානම හේතුවෙන් මෙම පොලිස් බලයනි සූදානම් කරාද යන්න කරුණ මෙහිදී පැන්නකි. කවුද මේ කියන්නේ? මානවිකම් කමිෂන්. මේ සියල්ල සැලසුම් සහගතයි. ඒ නිසා සියල්ලක් සැලසුම් සහගතව තමයි කරේ. නේ සියල්ල සැලසුම් සහගතව කරේ. බලන්න පොලිසිය කාර්යක්ෂමතාවය. 2023-12-28 උක්ත අනවසර ඉදිකිරීම පවතින බව දෙහිවල ස්ථානාධිපතිරා දැනුම් දීම. 12-28 මහජන ආරක්ෂක ඇමතුමා පුද්ගලිකව මේ ගැන විමසා බැලීම. 12-29 අධ්‍යක්ෂක වෙරළ සම්පත් එම ඉවත් කිරීම ලිඛිතව දැන්වීම. 24-1 දින දෙහිවල වෙරළ තීරයේ අනවසර ඉදිකිරීම කඩා ඉවත් කිරීමට අධ්‍යක්ෂකවද බලය පවරන්නේ. ඇත්තට මේ බලය පවරන්නේ මේක ඉවත් කරලා පස්සේ. ඊට පස්සේ 2021 ඉහත බලය පවරු කටයුත්ත 2024-1 දින පෙරවරු 9:30. හරිද? ඊට පස්සේ පැය 8:25 ඊටත් කලින් සිදු කිරීමට පොලිසිය විසින් ආරක්ෂා වීලීම. බලන්න කාර්යක්ෂමතාව. බලන්න මේ ක්‍රියා පිටිවෙල. බලන්න එකිනෙක තියෙන සම්බන්ධතාවය මොන වගේද මේක වෙලා තියෙන්නේ කියලා. හරි? බලන්න. හරි? එතකොට ඊට පස්සේ මේ ඔක්කොම උනාට පස්සේ දැන් මොකද්ද වෙලා තියෙන්නේ? ආයි කියනවා. මේ කාරණේට මේ සෝල් බීච් හෝටලය දේශබන්දු තෙන්නකෝන් වැරදි වග උත්තරකාරයෙක් කරා නම් අද එයාටත් මේ නිර්දේශ අදාළ. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? දැන් වෙලා තියෙන්නේ මෙන්න මානවිකම් කමිෂන් සභාවේ නිර්දේශ. 1. නාගරික සංවර්ධන හා නිවාස සංවර්ධන අමාත්‍යාංශ ලේකම්වල සිදු කරන ලබන නිර්දේශය. පළමු වග උත්තරකරු වන අධ්‍යක්ෂ ජෙනරාල් මෙහිදී ක්‍රියා කර ඇති ආකාරය සම්බන්ධයෙන් පරීක්ෂණයක් සිදු කර සුදුසු පියවර ගැනීමට කටයුතු කළ යුතුය. බලමු අපි යා කරයිද කියලා. 2. පොලිස් පරිවර්තය 2-3-4 යන වග උත්තරකරුවන් සම්බන්ධයෙන් මෙම සිදුවීමේදී ක්‍රියා කර ඇති ආකාරය පිළිබඳ පරීක්ෂණයක් පවත්වා සුදුසු පියවර ගැනීම කළ යුතුය. හොරාගේ අම්මගෙන් පේන අහනව නෙමෙයි, හොරාගේ අම්මට කියනවා හොරාට විරුද්ධව දඬුවමක් දෙන්නයි කියලා. එතකොට හොරාගේ අම්මා මොකක් කරයිද? උට දඬුවම් කරයිද? නෑ, ඔළුව අතගාලා ඌට තව ප්‍රොමෝෂන් එකක් දෙයි. 3. පැමිණිලි කරුවන්ට හා එහි සේවකයන්ට නීත්‍යානුකූල රැකියාවක් කිරීමේ අවස්ථාව අහිමි කිරීම හේතුවෙන් එම කාල සීමාව සඳහා වූ ආර්ථිකමය හානිය තක්සේරු කර සුදුසු වන්දි මුදලක් රජයේ විසින් එම සේවකයන් වෙත ලබා දීම සිදු කළ යුතුය. 4. අත්නොමතික ලෙස ගොඩනැගිලි කඩා ඉවත් කිරීමෙන් පැමිණිලි කරුවන් සිදු වූ හානිය සම්බන්ධයෙන් රජයේ නිසි තක්සේරුකාරිය කළා පරීක්ෂා කර එම මුදල රජයේ විසින් ගෙවිය යුතු බව නිර්දේශ කරමි. 5. අදාළ අමාත්‍යාංශ ලේකම්වරයා විසින් අමාත්‍යවරයා මගින් වන්දි මුදල් ලබා දීම සම්බන්ධයෙන් අමාත්‍ය මණ්ඩලයට පත්‍රිකාවක් නිකුත් කරන්නේ 2024-7:30 දිනට පෙර මේ නිර්දේශ ක්‍රියාත්මක කරන්න ඕනේ. දැන් අපිට කැසිල්ලක් තියනවද මොකක් හරි? ඇයි? මේ රටේ අහිංසක අම්මා තාත්තාට බෙහෙත් ටික නැහැ. මේ රටේ දූ දරුවන්ට ඉස්කෝලේ යන්න හරියමං විදිහට සබත් දෙකක් ගන්න පුළුවන් කමක් නැහැ. මේ රටේ ලක්ෂ ගාණක් තරුණ දරුවන්ට රැකියා නැහැ. මේ රටේ මිනිස්සු අදටත් එක වේලක් කෑවහම ඊළඟ වේල කන්නේ කොහොමද කියලා හූල්ලනවා. මේ රටේ වාහන තියෙන මිනිස්සු වාහන ගෙදර තියලා බස් එකේ වැඩට යනවා වාහනේට තෙල් ටික ගහ ගන්න බැරි නිසා. ඒක ඇත්ත කතාව. එහෙම තියලත් පේන් ටැක්ස් එක කියලා ටැක්ස් එකක් ගහලා තියෙනවා විශාල ප්‍රමාණයක් පඩියෙන් මුදල් කැපෙනවා. ආදායම් බදු විශාල ප්‍රමාණයක් මිනිස්සුන්ගෙන් කැපෙනවා. මේ ඉන්න අහිංසක අම්මා තාත්තා ගන්න ගිනි පෙට්ටියෙන් පවා බදු මුදලක් අය කරනවා. මේ පුංචි දුවදරුව ගන්න ටොපියෙන් පවා බදු මුදලක් අය කරනවා. එතකොට මේ කන්න නැතුව පටිතද කරගනින්නලා කියලා දුක් විඳින ජනතාව හූරලා ගන්න බදු මුදලින් මේ ආණ්ඩුවේ වන්දි ගෙවන්න මේ කොහෙවත් ඉන්න අසමජ්ජාති ඇමතිලට, අසමජ්ජාති පොලිස්පතිලට, අසමජ්ජාති ව්‍යාපාරිකයන්ට උන්ගේ පෞද්ගලික අරමුණු අභිලාෂ සාක්ෂාත් කරගන්න තුච්ච විදියට පොලිසිය යොදවලා, නීති විරෝධී විදියට පොලිසිය යොදවලා උන් වැඩ කරාම, උන් කඩාකප්පල් වැඩ කරලා උන් ඒවට අලාභන කරාම මේ රටේ මිනිස්සු දුක් විඳලා දෙන බදු මුදලින්ද ඒවල වන්දි ගෙවන්න ඕනේ? නෑ. මේක නිශ්චිතවම පොලිස්පතිවරයාගේ සිට මේකට සම්බන්ධ සියලු දෙනා
ගෙන් පුද්ගලිකව මේ මුදල් අය කරගන්න ඕන. පුද්ගලිකව මේ මුදල් අය කරගන්න ඕන. මේවා ආණ්ඩුවේ මුදල් ගෙවන්න ඕනේ නැහැ. මොකටද ආණ්ඩුවේ මුදල් ගෙවන්නේ? මොකටද ආණ්ඩුවේ මුදල් ගෙවන්නේ? මොකද මේවා කැබිනට් පේපර්ස් දාලා අනුමැතිය අරගෙන කරපු වැඩද? එහෙම එකක් වෙලා නැහැ. පාර්ලිමේන්තුවේ යෝජනා සම්මත කරලා රජයේ තීන්දුවක් හැටියට, රජයේ තීරණයක් හැටියට ක්‍රියාත්මක කරපු වැඩද? නැහැ, එහෙම එකක් වෙන්නේ නැහැ. ඒ නිසා ආණ්ඩුවේ මුදල් ගෙවන්න ඕනේ නැහැ මෙව්වට. නිශ්චිතවම මේකට සම්බන්ධ සියලු පොලිස් නිලධාරීන්ගෙන් පුද්ගලිකව අය කරගන්න වැඩපිළිවෙලක් හදන්න ඕන. වැඩපිළිවෙලක් හදන්න ඕන. ඒ නිසා මේ සම්බන්ධයෙන් අපි දිගින් දිගටම අපේ අවධානය අපි යොමු කරනවා. මේ සම්බන්ධයෙන් අපි බලාගෙන ඉන්නවා මොකද්ද වෙන්නේ කියලා. මේ සම්බන්ධයෙන් රජයේ මුදල් වෙන් කිරීම ගැන පැහැදිලිවම අපි අපේ විරුද්ධතාවය දක්වනවා. ඊට අමතරව තව එක කාරණයක් විතරක් මතක් කරන්න අවශ්‍යයි මේ වෙලාවේ. ඒ තමයි අපි දැක්කා ඊයේ දවසේ, ඊයේ හෝ පෙරේද, අපි දැක්කා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා මන්නාරමට යනවා. රනිල් වික්‍රමසිංහ මන්නාරමට ගිහිල්ලා මන්නාරමේ රදගුරු එම්මානුවෙල් රදගුරුවරයාගේ අධ්‍යක්ෂකෙන් අල්ලගෙන, එයාව බදාගෙන, එයාව ඉඹගෙන ඇඟේ එල්ලිලා අපි දැක්කා රනිල් වික්‍රමසිංහව වාඩි කරෝලා රදගුරුවරයා හිටගෙන රනිල් වික්‍රමසිංහව ආශිර්වාද කරන. ලැජ්ජ නැද්ද රදගුරුතුමෝ? ලැජ්ජ නැද්ද? තමුන්ට පැවරලා තියෙන දිවසිවර කාර්යය ගැන තමුන්ට අදහසක් නැද්ද? තමුන්ට පැවරලා තියෙන දිවසිවර කාර්යය ගැන තමුන්ට අවබෝධයක් නැද්ද? අර මේ රටට වින කරන, ඒකත් පැත්තකින් තියන්නකෝ, තමුන්ම නේද 2024 6 මාසේ 11 වෙනිදා ඔය රදගුරුවරයා විසින් තව පරිසරවේදීන් කීප දෙනෙකුත් එක්ක SCFR 167 ඇලිරත් 2024 කියලා මූලික අයිතිවාසිකම් නඩුවක් ගොනු කරා නේද ඔය සුළං බලශක්ති ව්‍යාපාරයට ව්‍යාපෘතියට විරුද්ධව, ඔය අදානි ව්‍යාපෘතියට විරුද්ධව SCFR 167 ඇලිරත් 2024 කියලා. ඒකේ ඔය රදගුරුවරයා පෙත්සම්කරුවෙක් නේද? එතකොට ඒක වෙන්නේ 6 මාසේ 11 වෙනිදා. ඒතර 6 මාසේ 16 හෝ 15 රනිල් වික්‍රමසිංහ යනවා මන්නාරමට. එතකොට මේ පෙත්සම්කර රදගුරුවරයා රනිල් වික්‍රමසිංහව වැළඳගෙන, අතේ එල්ලිලා ඉඹගෙන රනිල් වික්‍රමසිංහව වාඩි කරෝලා රදගුරුවරයා හිටගෙන රනිල් වික්‍රමසිංහව ආශිර්වාද කරන. ඔය වසම ඉන්න ෆාදර්ස්ලාට ඔහොම සලකන්නේ. ඔය වසම ඉන්න අන්ත අසරණ දුප්පත් මිනිසුන්ට ඔහොම සලකන්නේ. මොන රදගුරු වුණත් අපිට වැඩක් නැහැ. තමුන්ට ඔය පූජකවරය තුල, ක්‍රිස්තියානිය තුල හම්බෙච්ච දිවසිවර කාර්යය ගැන අවබෝධයක් නැත්තම්, වැටහීමක් නැත්තම් මොකටද? ජේසුව පාවලා දුන්නේ ළඟම හිටපේකෙත් තමයි. ඒ නිසා මේ සභාව ඇතුලේ, රදගුරුවරු ඇතුලේ ජුදාස්ලා ඉඳීද කියන එක අපිට අමුතුවෙන් හිතන්න දෙයක් නැහැ. ජේසුගේ මුල් ශ්‍රාවකයෝ, මුල් ගෝලය දොළසන ඇතුලේ හිටපු විශ්වාසවන්තම ගෝලයා තමයි රිදීකාසි 30 ජුදාස පාවලා දුන්නේ. දැන් මේ සමස්ත කතෝලික සභාවේ අරමුණු, අභිලාෂයන්, වටිනාකම් සහ හරපද්ධතින් පාවලා දෙන්නේ කෝටි කීයකටද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා කරන්න පුළුවන් එකම දේ මොකද්ද? අපිව සභාවෙන් නිරපන්න. ඇයි? කවුරු හරි අපිව සභාවෙන් නිරපුවා කියලා අපිත් එක්ක ජේසු නැති වෙයිද? නෑ, අපි ඔයාලව නෙමෙයි අදහන්නේ. අපි අදහන්නේ ජේසුව. අපි අදහන්නේ දෙවන් වහන්සේව. ඒ නිසා අපි එකෙට්ටවත් ණයත් නෑ, එකෙට්ටවත් බයත් නෑ. ඒ නිසා මොන කෙනා වැරද්දක් කරත් වැරද්දට වැරද්ද වැරදි හැටියට කියන්න අපි පසුබට වෙන්නේ නෑ. කියන්න තියෙන එක දෙයයි, ලැජ්ජයි, තුච්චයි, නින්දිතයි කියලා විතරයි අපිට කියන්න තියෙන්නේ. ඔමත් දෙකේ පන්තියේ වැඩ. ඔමත් 3rd class වැඩ. තුට්ටු දෙකේ වැඩ. ඒ නිසා අඩුමතරමේ වටේ ඉන්න ජේෂ්ඨ පියවරු දැනගන්න ඕන. යම් කිසි තැනක වැරද්දක් කරනවා නම් ඒක නිවැරදි කරන්න. රදගුරු සමුළුව දැනගන්න ඕන. රදගුරු සමුළුව හැටියට සාමූහික තීරණවල ඉන්න. කොහොමද මෙහෙම කරන්නේ? 6 මාසේ 11 වෙනිදා අදානි සුළං බලාගාර ව්‍යාපෘතියට විරුද්ධව ශ්‍රේෂ්ඨාධිකරණයේ මූලික අයිතිවාසිකම් නඩුවක පෙත්සම්කරු, ඒකේ වග උත්තරකාරයේ ප්‍රධාන පැමිණිලිකාරය, වග උත්තරකාරය රනිල් වික්‍රමසිංහ. දැන් යාට තේරෙන්නේ රනිල් වික්‍රමසිංහ මන්නාරමට එන්නෙම මේ ප්‍රශ්නේ හින්දා කියලා. රනිල් වික්‍රමසිංහ ඔය වගේ තමයි අකිල විරාජ් කාර්යවසම පාර්ලිමේන්තුව යවන්න කුරුණෑගලට තුම්පාරක් ගියා ඒ අවුරුද්දේ. මට හොඳට මතකයි. තුම්පාරක් ගියා. එයා ආදරය කරන, එයා කැමති, එයා හිතවත් මිනිස්සුන් වෙනුවෙන් එයා ඒ වගේ තමයි වැඩ කරන්නේ.
එනිසා අදානිගේ ව්‍යාපෘතිය ලංකාවට කොහොම හරි ගේන්න මෙයා දන්නවා දැන් මේ මන්නාරමේ රදගුරුවරයත් අනෙකුත් පරිසර වේදිනුත් එකතු වෙලා මූලික අයිතිවාසිකම් නඩුවක් දැම්මා. දැන් බැලන්ස් කරගන්න ඕනේ කවද? දැන් බැලන්ස් කරගන්න ඕනේ රදගුරුතුමාව. දැන් කියලා රදගුරුතුමාත් කියනවා, රදගුරුතුමා කියනවා පරිසරයට හානි වෙන්නේ නැතුව. හා, මෙතනින් එහාට මම කතා කරන්න කැමති නැහැ. බොහොම ස්තුතියි.